ලම්පාර වාලේ හොඳේ. පට්ටමෙන් ගපන් සංක. මේ උඩ පයින්නවා. ඉන්නේ කරේ නේ. හා. රාජානි කියලා සල්ලගත්තා. තුවා පිටින්. ඉන්කනේ පට්ටමෙන් ගැහුව නිසා තමයි ඔහොමක් පොඩ්ඩක්. ඉටි. බඩ පැත්ත සෙට් උන්නේ නැහැ. හරියට දාලා දෙපන් ඔක හරියට සෙට් උන්නේ නැහැ. මා සුපිරීනේ. කරනවා. ගලව අතින් ගලව. මම පොඩි කාරණේ ඡන්දේ. Pasang. Ano ba yun? Ay, ito, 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 ito,